ඔයා කිව්ව විදියට මම ඒක කෙරුවා. ඔයා කිව්ව විදියට මම ආවා. ඔයා කිව්ව විදියට ඒක සිද්ධ වුණා. අපි කොහොමද ওই විදිහ අදහස් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? ඔයා කිව්ව විදිහට ඒ අදහස දෙන්නේ as you said. as you said. ඔයා කිව්ව විදිහට මම ආවා. මම ආවා I came. as you said I came. ඔයා කිව්ව විදිහට මම ආවා. ඔයා කිව්ව විදිහට ඒක සිද්ධ වුණා. as you said ඒක සිද්ධ වුණා it happened. as you said ඒක සිද්ධ වුණා it happened. as you said it happened. as you said it happened. as you said it happened. ඔයා කිව්ව විදිහට ඒක සිද්ධ වුණා. තාමත් ඔයාලට කෙනෙක් එක්ක ෆේස් ටු ෆේස් ඉංග්‍රීසි කතා කරන්න බැරිද? එහෙම කතා කරද්දී වරදිනවද? ප්‍රශ්නයක් අහන්න බැරිද? ප්‍රශ්නයක් අහපුවාම උත්තර දෙන්න බැරිද? ඉතින් මේ වගේ ගැටලු ඔයාලට තියෙනවා වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව භාවිතා කරද්දී. ඉතින් මේකට හොඳම විසඳුමක් තියෙනවා. අගෝස්තු මාසයේ 16 වෙනිදා මගේ අලුත්ම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව පටන් ගන්නවා. මේක මම දේශනයක් දෙන පාඨමාලාවක් නෙමෙයි. මම උගන්වීම් කරන දේවල් ප්‍රායෝගිකව පන්තිය තුලදී කතා බහ කරලා පුහුණු වීම කරන්න පුළුවන්. ඉතින් හොඳ පුහුණුවක් නැත්නම් අපිට කෙනෙක් එක්ක ඉංග්‍රීසි කතා කරන්න බෑ. නිකන් ගුරුවරයෙකුගේ දේශනයක් විතරක් අහගෙන අපේ කට ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන්නේ නැහැ. ඉතින් එහෙම හුරු වෙන්න නම් අපි ප්‍රායෝගිකව පුහුණු වෙන්න ඕනි. මේ පාඨමාලාව ඇතුළේදී ඔයාලට පුළුවන් පාඨමාලාවට සම්බන්ධ වෙන කට්ටියත් එක්ක වගේම මාත් එක්කත් ඉංග්‍රීසි භාෂාව ලස්සනට කතා කරන්න පුහුණු වීම කරන්න. මෙම අලුත්ම පාඨමාලාව පටන් ගන්නවා අගෝස්තු 16 වෙනිදා. මේක මාස දෙකක් තියෙනවා. සඳුදා බදාදා සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 දක්වා පැවැත්වෙනවා. ඉතින් කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට වයස අවුරුදු 10 ඉඳලා 80 90 දක්වා ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රයක රැකියාවක් කරන කෙනෙක්, ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙක්, ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්නත් පුළුවන්. මේ සම්බන්ධයෙන් ඔයාලට වැඩිදුර විස්තර දැනගන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට මැසේජ් එකක් එවන්න. ඊට පස්සේ මම ඔයාලට සියලුම විස්තර දෙනවා. 16 වෙනිදා ඉඳලා ඔයාලට පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. ඔයා කිව්ව විදිහට මම ඒක කරා. මම ඒක කරා. I did it. I did it. ඔයා කිව්ව විදිහට as you said. as you said I did it. as you said I did it. ඔයා කිව්ව විදිහට මම ඒක කළා. ඉතින් මෙතනදී මම මුලින්ම ඔයාට අදහස් තුනක් පැහැදිලි කරලා දුන්නා. ඔයා කිව්ව විදිහට මම ආවා. as you said I came. ඒක පළවෙනි අදහස. ඔයා කිව්ව විදිහට ඒක සිද්ධ වුණා. as you said it happened. ඔයා කිව්ව විදිහට මම ඒක කරා. as you said I did it. right. ඉතින් පැහැදිලි ඇති කොහොමද මේ පළවෙනි උදාහරණ තුන මම ඔයාලට කියලා දුන්නේ කියලා. තාමත් ඔයා මේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්මම පහළ තියෙන subscribe button එක press කරලා මේ channel එක subscribe කරන්න. ඔයාට මේ වගේ ඉතාමත් ප්‍රයෝජනවත් ලස්සන videos දිනපතාම නරඹලා ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාට online English course එකකට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් මේකේ තියෙන මගේ number එකට ඔයාගේ නම සඳහන් කරලා WhatsApp message එකක් එවන්න. මගේ අලුතෙන්ම පටන් ගන්න online පාඨමාලාව පටන් ගන්නවා අගෝස්තු මාසයේ 16 වෙනිදා. බදාදා දවසක් ඉන්නේ. බදාදා රාත්‍රී 7:30ට ආරම්භ වෙනවා. ඉතින් ඒකෙදිත් ඔයාට මේ වගේම ලස්සනට ඉංග්‍රීසි කතා බහ කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. right. අපි තව උදාහරණ සෑහෙන ප්‍රමාණයක් සාකච්ඡා කරලා බලමු මේ මං කිව්වා වගේම. okay as I said. as I said මේක just as I said කියලාත් ගන්න පුළුවන්. මං කිව්වා වගේම නැත්නම් මං කිව්ව විදියට. මං කිව්ව විදියට ඔවුන් අපිට අපහාස කරා. මං කිව්ව විදියට එයාලා අපිට අපහාස කරා. as I said. එතකොට as I said they insulted us. as you said නෙමෙයි. as I said they insulted us. ඔයා කිව්ව විදියට ඔවුන් අපේ දරුවන්ව නොමග යවුවා. as you said. as you said they නොමග යවුවා misled our children. as you said they misled our children. ඔයා කිව්වා වගේම
ඔවුන් අපේ දරුවන්ව නොමග යවුවා. ඔයා කිව්වා වගේම වැස්සනේ. ඔයා කිව්වා වගේම as you said වැස්සා it rained. as you said it rained. ඔයා කිව්වා වගේම වැස්සා. ඔයා කිව්වා වගේම එයාලා ආවේ නැහැ. නැත්නම් ඔයා කිව්ව විදිහට එයාලා ආවේ නැහැ. as you said they did not come. as you said they did not come. ඔයා කිව්ව විදිහට එයාලා ආවේ නැහැ. right? ඊට පස්සේ ඔයාට කියන්න ඕනේ කෙනෙකුට ඔයා කිව්ව විදිහට මම එයාලට සල්ලි දුන්නා. ඔයා කිව්ව විදිහට මම එයාලට සල්ලි දුන්නා. as you said I gave them money. as you said I gave them money. ඔයා කිව්ව විදිහට මම එයාලට සල්ලි දුන්නා. ඔයාට කෙනෙක් කියනවා මේ ඔයා ඉංග්‍රීසි ටික හදාගන්න ඔයාට මම හොඳ රස්සාවක් දෙන්න. නැත්නම් මම ඔයාව පිටරට යවන්න. ඉතින් ඔයා මහන්සි වෙලා ඉංග්‍රීසි ටික හදා ගන්නවා. හදාගෙන ඉවරලා එයා ගාවට ගිහිල්ලා කියනවා ඔයා කිව්ව විදිහට මම ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරා. okay? as you said I trained to speak English. I trained myself. මම මාව පුහුණු කරා to speak English. as you said I trained myself to speak English. ඔයා කිව්ව විදිහට මම මාව පුහුණු කරා ඉංග්‍රීසි කතා කරන තත්ත්වයට. එහෙම නැත්නම් ඔයාට කෙටියෙන් කියන්නත් පුළුවන් ඔයා කිව්ව විදිහට මම ඉංග්‍රීසි ඉගෙන ගත්තා. as you said I learned English. as you said I learned English. ඔයා කිව්ව විදිහට මම මේ වැඩේ සම්පූර්ණ කළා. සම්පූර්ණ කළා නම් completed. මම සම්පූර්ණ කළා ඒ වැඩේ I completed that job. ඒක තමයි දෙවෙනි කොටස. හැබැයි ඔයා කිව්ව විදිහට as you said I completed that job. as you said I completed that job. ඔයා කිව්ව විදිහට ඒක සිද්ධ වුණේ නැහැ. ඉස්සලා මං කිව්වා ඔයා කිව්ව විදිහට ඒක සිද්ධ වුණා කියලා. දැන් කියන්නේ නැහැ ඔයා කිව්ව විදිහට ඒක සිද්ධ වුණේ නැහනේ. as you said it happened. ඒ කිව්වේ ඔයා කිව්ව විදිහට ඒක සිද්ධ වුණා. දැන් කියන්න ඕනේ ඔයා කිව්ව විදිහට ඒක සිද්ධ වුණේ නැහැ. ඔය අතීත කාලයෙන් නැහැ. දැන් අතීත කාලයෙන් නැහැ කියන අදහස ගන්න අපි ගන්නවා did සහ not. එහෙම නැත්නම් ඒක කෙටි කරලා didn't. එතකොට as you said it didn't happen. එතකොට happened කියන්න බෑ happen. it didn't happen. as you said it didn't happen. ඔයා කිව්ව විදිහට එයාලා මෙහි ආවේ නැහැ. ඔයා කිව්ව විදිහට එයාලා මෙහි ආවේ නැහැ. අපරාධය අපි ඉව්වා. අපරාධය අපි රාත්‍රී කෑම හැදුවා. okay? as you said they didn't come here in vain. we prepared dinner for them. අපි යාළුවට රාත්‍රී කෑමත් හැදුවා. as you said they didn't come. ඔයා කිව්ව විදිහට යාළුවා ආවේ නැහැ. ඔයා කිව්ව විදිහට ඇයි විභාගේ ෆේල් වුණා. අසමත් වුණා. එයා වැඩ කරේ නැහනේ හරියට. ඉතින් ඔයා කිව්වා එයා ෆේල් වෙයි කියලා. ඉතින් ඒ වගේම එයා ෆේල් වුණා. as you said she failed the exam. as you said she failed the exam. ඔයා කිව්ව විදිහට අය විභාගයේ අසමත් වුණා. ඔයා කිව්ව විදිහට ඔහු ඊයේ රට ගියා. as you said he went on abroad yesterday. as you said ඔයා කිව්ව විදිහට he went on abroad yesterday. ඔයා කිව්ව විදිහට ඔහු ඊයේ රට ගියා. ඔයා කිව්ව විදිහට එයාලා අපිත් එක්ක කතා කරේ නෑනේ. as you said they did not talk with us. as you said they did not talk with us. ඔයා කිව්ව විදිහට එයාලා අපිත් එක්ක කතා කළේ නෑ. ඔයා කිව්ව විදිහට ඇය මාව තේරුම් ගත්තා. as you said she understood me. as you said she understood me. ඔයා කිව්ව විදිහට ඇය මාව තේරුම් ගත්තා. ඉතින් මේ as you said කියන ෆ්‍රේස් එකත් එක්ක මම අදහස් සෑහෙන ප්‍රමාණයක් ඔයාලට කියන විදිය කියලා දුන්නා.
මේවා එකින් එක අරගෙන හොඳින් පුහුණු වීම කරන්න. right. so then that's enough. ඒ උදාහරණ ටික මේ වීඩියෝ එකට ඇති. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. right. so goodbye.